ජයග්‍රාහී ලස්සන දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරන ගමන් ඔන්න අදත් ලස්සනම ලස්සන පැකේජ් එකක් දැම්මා. ඊට කලින් මගේ තවානේ ලස්සනට පිපිලා ඉන්න මෙන්න මෙයා බලන්නකෝ. හරිම ලස්සනයි, සුදු පාට මලේ රතු පාටින්, තද රතු පාටින් ලස්සනට ෆ්ලෑෂ් වෙලා ඩොට් වැටිලා ඉතින් ඉන්නවා. මෙන්න මෙයා හරිම ලස්සනයි. එයාගෙන් පැල ටිකක් බෝ කරලා ටික කාලෙකින් ඔයාලටත් දෙන්නම්. ඊට කලින් අද ලස්සන පැකේජ් එකක් ගෙනෙත් තියෙනවා. අපි බලමු එයාලා මොනාද කියලා. මෙන්න මේ ඉන්න ලස්සනම ලස්සන බ්ලැක් වෙරයිටි එක තමයි ඔන්න අද ඔයාලට දෙන්න ඉන්නේ. හරිම ලස්සනයි මල් දෙකක් එක්ක. ටිකක් මල පරිණත වෙද්දි කෙමිය කොළ පාට වෙනවා. මල බයි කලර් වෙනවා කොළ පාටින්. ඉතින් ඇත්තටම මාර ලස්සනයි. බ්ලැක් රෙඩ් මික්ස් වෙච්ච ලස්සනම ප්ලාන්ට් එකක්. මට මෙයාගේ නම නම් හරියටම මතක නැහැ. මෙන්න මේ විදිහේ ලස්සන මූණ පද්ධතියක් තියෙන හරිම ලස්සන නිරෝගී ප්ලාන්ට් එකක්. මෙයා ඔයාට අද දවසේ 1200ක මුදලකට ගන්න පුළුවන්. ඒත් එක්කම ලස්සනම ලස්සන පැල හයක පුංචි පැල හතරක් වටේට දාලා තියෙන ලොකු ප්ලාන්ට් දෙකක් එක්ක ලස්සනම ලස්සන ෆ්ලේම් බුෂ් එකක් තියෙනවා. ඉතින් මල් ගොඩක් එක්ක මෙන්න මෙයාවත් ෆ්ලේම් බුෂ් එක මේ බලන්න. එයාවම ඔයාට ගන්න පුළුවන් රුපියල් 2500කට. ඉතින් බුෂස් ගොඩක් ලොකු මුදලකට යන වෙලාවෙදි මේ වගේ බුෂ් එකක් අරගෙන පැල ටික ගලවලා 2500ක් කියන්නේ ඉතින් හරිම වාසි පැකේජ් එකක්. ඉතින් එයාවත් දෙන ගමන් මෙන්න මෙයාව ඔයාලට දෙනවා. ලස්සනම ලස්සන ෆ්ලෑෂ් එක්කෙනෙක්. කොළ තියෙනවා 1 2 3 4 5ක්. ලස්සනම <coughs> දළු කොළයක් දාලා තියෙනවා. මූල පද්ධතිය බලන්නකෝ, හරිම ලස්සන නිරෝගී මූල පද්ධතියක් තියෙන. ඉතින් ඔයාලට පේනවා ඇති. මෙයා ටොප් කට් සීසන් එකක්. මෙයාගේ මල මම ඔයාලට පෙන්නන්නම්. මේ මල නම් ඔන්න ඉතින් මෙයාගේ මල නෙමෙයි, කලින් එයාගේ මව් ගහේ මල චුට්ටක් පර වෙලා තිබුණ මං ඒක ඔයාලට පෙන්නන්න ඕන නිසා අරන් තිබ්බ. මෙන්න මෙයා තමයි ඒ මල. ඉතින් ලොකු කොලේ සයිස් එකට මෙයා ලොකු මලක් විදිහට හැදේ, ශිබෝරියක් විදිහට. මේ බලන්නකෝ කොළ. අපේ අතකටත් වැඩිය ලොකුයි කොළ. ඉතින් ශිබෝරි විදිහට මෙයා හැදෙයි, ශිබෝරි ෆ්ලෑෂ් එකක් විදිහට. ඉතින් මේ ෆ්ලෑෂ් තුන තමයි තියෙන්නේ. මෙන්න මෙයා රුපියල් 1200න් ගන්න පුළුවන්. ෆ්ලේම් එක තියෙනවා 2500ට ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ ෆ්ලෑෂ් එක්කෙනාව ඔයාට ගන්න පුළුවන් රුපියල් 3000කට. ඉතින් 3000කට මේ වගේ ෆ්ලෑෂ් එකක් ඇත්තටම වාසි පැකේජ් එකක් කියලා මං හිතනවා. මෙයාලා තුන් දෙනාවම ගන්න කෙනෙකුට තවත් ඉතින් ගාන අඩු කරලා මම දෙනවා. ඉතින් එහෙම කෙනෙක් ඉන්නවා නම් හරි තනි ගස් තනි ශාක ගන්න ඕන කෙනෙක් ඉන්නවා නම් 076 02 36 837 මගේ නම්බර් එකට WhatsApp message එකක් හරි කෝල් එකක් හරි දෙන්න. ඉතින් හෙට සිකුරාදා සඳුදා කුරියර් දානවා. ඕන කෙනෙක් ඉන්නවා නම් ඉක්මනින් ඔයාලගේ කරගන්න. මං හිතනවා ලස්සන වෙරයිටි එකක්. මෙයාට හරි නඩත්තුව හරි පහසු වෙරයිටි එකක් මේ. ඒ වගේම තමයි ෆ්ලේම් කියන්නේත් ඒ විදිහම තමයි. ඉතින් ඕන කෙනෙක් ඉන්නවා නම් කතා කරලා ඔයාලගේ ඇණවුම වෙන් කරගන්න. එහෙනම් අදට ගිහින් එන්නම්. හැමෝටම සුබ දවසක්.